Yeah. Hello. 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 ඇහෙනවා? Hello. ඔයා ගේද? හෙලෝ කියන්නේ. තොට බල්ලෝ හෙලෝ හෙලෝ ගගා ඉන්නේ තොට මං අපි කියන එක ඇහෙන්නේ නැද්ද? මොකද්ද? හයියෙන් කියපන් හයියෙන් ඇහෙන්නේ නෑනේ. මොකද වදා? ඒ කටහඬ වැඩිය ලයිව් එක නම් ඇහෙනවා. ඒකනේ බං. ඔයා ගේද? ඔයි. ඔයා ගේද? මේ ට්‍රැක් ඩයල් නේ බං එන්නේ. මේ හුත්තයි වහපන් බං බිල්ල උඹ හරි ගේද කියලා හුත්ත. හෙලෝ. ආ ඇහෙනවද? ඇහෙනවා ගානේ. දැන් උඩ පැනපන් ඇහෙනවා නම්. ඔයා අපේ මල්ලි නංගිට කැමතිද GTK 111? Hello. Hello. ඇහෙනවා. මල්ලි නංගිට ඊයේ සීන් එක තමයි ඇයි? ඉතින් What the fuck? ඊතුකට අර වොයිස් කියන්න ඕන. අම්මට කෙල්ලෙක්. මේ උඹලා මොකද්ද බං මේ පොළේ පව් බං ඔය නංගිට අක්කට ඉන්න දීපන්. මං ඔයාගේ ෆෑන් කෙනෙක්. මගේද බිල්ලගේද? ඉස්සුරුකේද? මං එයාගේ ෆෑන් කෙනෙක්. අයියෝ මේ තොට පිස්සුද බං. මෙතන අපි මේ වෙන රෙද්දක් කරන්නේ බං. හෙලෝ. මේ මොකද්ද බං මේ කවුද පුත්තේ කතා අනේ ඔය ඔතන ඉඳන් කතා කරන කාට කන පැලෙන්න එකක් ගහනවා කියපන්. ඔය ඔය ෆෝන් එක දීපන්. ආයේ හෙලෝලු මේ තෝ මොකද බල්ලෝ හෙලෝ හෙලෝ ගන්නේ? උඹ මේ දුරකථනය හොයාගත්ත එකාද? මේ ඔය රැප් එක අර කියපන් බං බිල්ල මගේ රෙද්දක් කරන්නේ නැතුව. ඔයි. මේක නවත්තපන්කෝ. අයියෝ ටැක පයින්. හරි තොට ඇහෙනවා තමයි. හරිද? දැන් ඔබ රැප් එක කියනවද නැත්නම් ගේ සීන් එකටද ආවේ? දෙකෙන් එකක් කියපන්කෝ. මට ඇහෙනවා කිව්වොත් අයියා කපනවා උඹ. මම සින්දුවක් ආ හා හා කියහන්කෝ ඔය. හරි. මහත්තයෝ කියන්නකෝ. ගානක සින්දුවක් නෙමෙයි බං. මේ මූ මෝල්කාරයෙක් කුත්තෝ. ඒකනේ බං. රතේ ගහන. මේ කට දැන් මේ ඔයා අහන්නකෝ ඔයා මට කැමතිද? ඔයා මට ආසයිද? කියන්නකෝ බලන්න අපිට ඇහුන්නේ නෑ. අර පොඩි බලු කුක්කෙක්ට පයින් ගැහුවා වගේ බං..